පියඹීමේ හීනේ අපි හැමෝගෙම හිත්වල තියෙනවා. ඒත් දැන් අපි හැමෝටම පුළුවන් ඒක විඳින්න. ඒ හීනේ අවදි කරන්න අලුත් අත්දැකීමක් සොයාගෙන යන්න. Introducing DJI AVATA. The new generation DJI goggles 2 ශනිකයෙන් ඔයාලව අහසවෙත ගෙනියනවා. මේක පොඩි, බර අඩුයි සහ පහසුයි. සහ ඩයොප්ටර්ස් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ඒ නිසා fully focused නිතරම මේ අලුත් එක්ස්පීරියන්ස් එක ගන්න. ඔබ මේ ඩ්‍රෝන් වලට අලුත් නම් නැත්නම් දැනටමත් ඩ්‍රෝන් පයිලට් කෙනෙක් වුණත් motion control එක ඔයාලට වෙනම එක්ස්පීරියන්ස් එකක් ලබා දෙනවා. Pull the trigger and bolt forward. ඩ්‍රෝන් එක ටර්න් කරන්න අත වමට දකුණට හරවන්න. ලේසියම ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න. Point and go. DJI AVATA හැම ෆ්ලයිට් එකදීම high quality imagery ගන්න. ඒ වගේම අලුත් integrated camera system එක upgrade වුණ sensor එකක්. සම්පූර්ණයෙන්ම විඳින්න ඔබත් ඔබේ audience එකත් ultra wide field view එකත් එක්ක 4K resolution cinematic footage capture කරන්න. නැත්නම් time එක freeze කරන්න slow motion shots up to 120 frames per second. Smooth and stable videos ගන්න. ඔබට දැන් පුළුවන් rock steady shots ගන්න. ඒ වගේම horizon steady වලින් ඔබටත් පුළුවන් ඔබේ footage level කරගන්න cinematic feel එකක් ලබා ගන්න. බරින් අඩු ප්‍රමාණයෙන් කුඩා DJI AVATA බොහොම පහසුවෙන් පොඩි gaps අස්සෙන් උනත් යන්න පුළුවන්. මේක built-in propeller guards නිසා අපිට පුළුවන් බය නැතුව ඕනිම තැනක මේක fly කරන්න. හදිසියේ මේ ඩ්‍රෝන් එක ඔබ්ජෙක්ට් එකක හැප්පුණොත් ඒක නැවතත් bounce back වෙලා maintain කරනවා ඒකේ altitude එක ඔබට නැවතත් fly කරන්න. එක බටන් එකක් press කරලා අපිට පුළුවන් ඩ්‍රෝන් එක නවත්ත ගන්න hover කරන්න එකම තැනක. ඊට පස්සේ නැවතත් ඔබට ඕන විදිහට set කරලා ආයෙත් fly කරන්න. හදිසියේ AVATA එක පෙරළුණොත් turtle mode එක active කරගෙන නැවතත් fly කරන්න. තවත් ආරක්ෂිත කරන්න AVATA එකේ downward sensors දෙකක් තියෙනවා සහ return to home ඔබගේ drone එක safely තියාගන්න හැම flight time එකකම. මිදින්න හැම crisp live feed එකක්ම DJI flagship O3 Plus video transmission සහ ultra low latency response time එක හරහා. ඒ වගේම විනාඩි 18ක ෆ්ලයිට් ටයිම් එක සමග කිලෝමීටර් 10ක ට්‍රාන්ස්මිෂන් රේන්ජ් එකත් එක්ක ඔබටත් පුළුවන් එක්ස්ප්ලෝර් කරන්න නිදහසේ වැඩි කාලයක් වැඩි දුරක් සිහින සැබෑ කරගන්න හිතා ගන්න බැරි වුණ දේවල් කරන්න අභියෝග ජය ගන්න fly with DJI AVATA